අයිබෝන් යාලුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාලුවනේ අද අපි හදන්න බලාපොරොත්තු වෙන්නේ රසම රස chicken biryani එකක්. ඉතින් ගොඩක් අය අහලා තිබ්බා කොහොමද හදන්නේ කියලා. හින්දා මම හිතුවා අද ඔයාලට ගෙදරදී ලේසියෙන්ම chicken biryani එකක් හදාගන්න විදිහ කියලා දෙන්න. ඉතින් යාලුවනේ ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද මේ රසම රස chicken biryani එක ගෙදර ඉක්මනටම හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ මම මෙතන අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික දාලා තියෙනවා. මෙතන බාස්මති සහල් ග්‍රෑම් 500කුයි කුකුල් මස් ග්‍රෑම් 300කුයි අරන් තියෙන්නේ. බාස්මති ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. කුකුල් මස් ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. ඒ වගේම යෝගට් දෙකක් අරගෙන තියෙනවා. මම මෙතන බීලුණු ගෙඩි දෙකක් හීනියට කපලා ලියාගෙන තෙලේ බැදගෙන තියෙනවා. ඒ වගේම අල ගෙඩි දෙකක් අරගෙන තියෙනවා. බීලුණු ගෙඩියක් හීනියට ලියාගෙන තියෙනවා. ඉඟුරු සූදු ලුණු මිශ්‍රණය හදාගෙන තිනවා. ඒ වගේම සූදුරු මහදුරු තේ හැඳි දෙකක්, සාදික්ක ගෙඩියක්, කරදමුංගු වෙන සහ කරාඹු නැටි අරගෙන තිනවා. තක්කාලි ගෙඩි දෙකක් අරන් තිනවා. කජු මද කිහිපයක් අරගෙන තියෙනවා. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි දෙකක්, බුරියානි මික්ස් තේ හැඳි දෙකක්. මෙතන කඩෙන් ගන්න පුළුවන් මේක ආපිකෝ ෆුඩ් සිටි වලින් ගන්න පුළුවන්. ඒ වගේම කහකුඩු තේ හැඳි කාලක් අරන් තිනවා. ලුණු තේ හැඳක් අරගෙන තියෙනවා. ඉතින් යාළුවනේ මුලින්ම අපි කරන්න ඕන බාස්මති ටික හොඳට හොදලා මේක පෙඟෙන්න තියන්න ඕන. පැය භාගයක් විනාඩි 20ක් වගේ කාලයක් හොඳට පෙඟෙන්න තියන්න ඕන. ඉතින් හාල් ටික හොඳට හොදලා මම මේක පෙඟෙන්න තියනවා. ඒක පෙඟෙන්න තිබ්බට පස්සේ මම චිකන් ටික සීසන් කරගන්න යන්නේ. ඉතින් කරත් වෙනම භාජනයක් අරගෙන ඒක චිකන් ටික දාලා යෝගට් කෝප්ප දෙකක් දාලා තක්කාලි ටිකක් දාලා අපේ ලුණු ගෙඩියයි ඒ වගේම ඉඟුරු සුදු ලුණු මිශ්‍රණෙත් දාලා හොඳට කලවම් කරගන්න ඕන. ඊට පස්සේ මිරිස් ටික, බුරියානි මික්ස් එක, කහකුඩු තේ හැඳි කෑල්ල, ඒ වගේම ලුණු තේ හැඳක් දාලා මෙන්න මේ විදිහට සීසන් කරලා හොඳට වැහෙන්න තියලා පැත්තකින් තියාගන්නවා. ඉතින් යාළුවනේ ඊළඟට අපි බත් එක පිහ ගන්න හදන්නේ. මෙන්න මේ ඉස්සෙල්ලාම මෙන්න වගේ පොට් එකක් මම ලිපේ තියලා ඒකට ඇස්ට්‍රා තේ හැඳක් එකතු කරනවා. ඒ වගේම පොල් තෙල් තේ හැඳි දෙකකුත් මෙන්න මේ විදිහට මම එකතු කරගන්නවා. ඉතින් ඒකට කුරුඳු කෑල්ලක්, එන සහල් අර දෙක තුනක්, කරාඹු නැටි දෙක තුනක්, සාදික්කා ගෙඩිය කරලා ඒකෙන් කෑල්ලක්, ඒ වගේම සූදුරු මහදුරු තේ හැඳ ගාන එකතු කරලා තෙල් එකේ හොඳට මෙන්න මේ විදිහට මිශ්‍ර කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට තෙල් එකේ මිශ්‍ර කරගත්තයින් පස්සේ මම මේ භාජනයට වතුර එකතු කරනවා. භාජනයෙන් භාගයක් වගේ ප්‍රමාණයක් මෙන්න මේ විදිහට වතුර එකතු කරනවා. ඉතින් මේ වතුර එක හොඳට නටන්න ගත්තයින් පස්සේ අපි අපේ බාස්මති සහල් එක හොඳට පෙගෙන්න තිබ්බ බාස්මති හාල් එක මෙන්න මේ විදිහට එකතු කරගෙන අපි ඒකත් බත් එක හොඳට තැම්බෙනකම් පැත්තකින් තියාගමු. ඉතින් බත් එක පැත්තකින් තියලා අපි තව පොට් එකක් මේ විදිහට ලිපේ තියාගෙන අපේ චිකන් එක උයා ගන්න හදන්නේ. බුරියානි මික්ස් එක හදාගන්න හදන්නේ. ඉතින් මම භාජනයක් ලිපේ තියලා ඒකට ඇස්ට්‍රා තේ හැඳකුයි පොල් තේ හැඳි දෙකකුයි දාලා ඉස්සෙල්ලා වගේම කුරුඳු, සූදුරු මහදුරු, එන සහල්, කරාබු නැටි, ඒ වගේම සාදික්ක ගෙඩි ඉතුරු ටිකක් දාගෙන අල ටිකත් ඒකටම එකතු කරගෙන හොඳට තෙල් එකේ මෙන්න මේ විදිහට සෝටේ කරගන්න ඕන. තෙල් අල ටික ටිකක් රන්වන් පාට වෙනකම් සෝටේ කරගන්න. ඊට පස්සේ අපි යන්නේ අපේ චිකන් එක මේකට එකතු කරගන්න. මෙන්න මේ විදිහට මම අපේ චිකන් එක මේකට එකතු කරගන්නවා. චිකන් එකත් තෙල් එකේ හොඳට සෝටේ වෙන්න ඕන. චිකන් කෑලි වල හොඳට තෙල් එක ගෑවෙන විදිහට මෙන්න මේ විදිහට හොඳට මික්ස් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට මික්ස් කරගත්තයින් පස්සේ මම වතුර මිලිලීටර් 300ක් එකතු කරගන්නවා අපේ මෙන්න මේ චිකන් එකට. මෙන්න මේ විදිහට වතුර මිලිලීටර් 300ක් මම එකතු කරගන්නවා. එකතු කරගෙන මද ගින්නේ මේ චිකන් එක හොඳට කුක් කරගන්න ඕන. ඉතින් මම මේක වහලා විනාඩි 20ක් වගේ මද ගින්නේ හොඳට කුක් කරගන්නවා. මේක හින්ද ගන්නව නෙමෙයි, චිකන් එක හොඳට උයා ගන්න එක වෙන්නේ. ඉතින් මේ අතරතුර අපේ බත් එක හොඳට ඉදිලා තියෙන්නේ.
බත් එක අපි මේක හින්ද ගන්නෑ. අපි අපේ බත් ඇටේ අතින් පොඩි කරනකොට බෙරි වෙලා යන විදිහට නෙමෙයි සාමාන්‍ය ඇට ගතියට මේක කුක් කරගන්න ඕන. ඉතින් අපේ මේ බත් එක හොඳ ගානට ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේක පෙරා ගන්න හදන්නේ. බත් එකේ වතුර පෙරා ගන්න ඕන. ගොට්ටක් වගේ එකක් භාවිතා කරලා පෙරා ගන්න. මේ තියෙන්නේ මම පෙරාගත්ත බත් එක. ඔයාලට පේනවා ඇති වෙන් වෙන්ව ඇට වෙන් වෙන්ව තියෙනවා. ඉතින් අපේ චිකන් එකත් දැන් හොඳ ගානට තැම්බිලා තියෙන්නේ. බලන්න වතුර අපි එකතු කරන ප්‍රමාණය ටිකක් අඩු වෙලා ඒ වුණාට මේක හින්දිලා නැහැ. අඩිය අල්ලලත් නැහැ. ඉතින් මෙන්න මේ ගානට අපි චිකන් එක හදා ගන්න ඕන. චිකන් එක හදාගත්තෙන් පස්සේ අපි අපේ චිකන් එකෙන් ටිකක් පැත්තකින් අයින් කරගන්න ඕන. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ භාජනයක් අරගෙන අපේ හදාගත්ත චිකන් භාජනයෙන් ටිකක් තවත් භාජනයකට තියලා අයින් කරගන්න. ඉතින් ඒ විදිහට අයින් කරගෙන අපි ඒක මෙන්න මේ විදිහට අයින් කරගන්න. ඉතින් ඊට පස්සේ අපි භාජනයට අපේ බාස්මති බත් එක එකතු කරගන්න ඕන. ලේයර් එකක් විදිහට මෙන්න මේ විදිහට බත් එක එකතු කරලා ටිකක් තද කරන්න හැන්දෙන්. තද කළා ඊට පස්සේ අපි අයින් කරපු අපේ චිකන් එක ඒ බත් එක උඩින් මෙන්න මේ විදිහට දාගන්න ඕන. ඉතින් යාළුවනේ මුලින් මම කිව්වා බැදගත්ත ලූණු. අපි බැදගත්ත ලූණු ටිකකුත් මෙන්න මේ විදිහට දාගන්නවා. ඒ වගේම කජු මද ටිකකුත් මෙන්න මේ විදිහට එකතු කරලා නැවතත් අපේ ඉතිරි බත් ටික සම්පූර්ණයෙන්ම මේකට එකතු කරගන්නවා. මේ තියෙන්නේ මේ විදිහට මම ඉතුරු බත් ටික ඔක්කොම එකතු කරගෙන ඉතින් මේකත් ආපහු විනාඩි 15ක් වගේ මද ගින්නේ ආපහු කුක් කරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ වහලා තියලා විනාඩි 15ක් වගේ මද ගින්නේ කුක් කරගන්නවා. ඉතින් අපි විනාඩි 15ක් දැන් කුක් කරගෙන ඉවරයි. මේ තියෙන්නේ මේ විදිහට මම කුක් කරගත්ත බාස්මති බුරියානි එක. ඉතින් ඊට පස්සේ අපි කලවම් කරන්න ඕන මෙන්න මේ විදිහට හැන්දක් අරගෙන යට තියෙන බත් එක උඩට ගන්න, උඩ තියෙන බත් එක යට දාන්න. ඒක ඔයාලට පේනවා ඇති අපේ චිකන් එකත් එක්ක හොඳට මික්ස් වෙලා අපේ බුරියානි එක හැදිලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. ඔයාලත් හදලා මගේ Facebook page එක තියෙනවා. ඒකටත් like එකක් දාන්න. like කළා මට ඔයාලා හදපු රසම වලට කැම එකේ photos ගහලා inbox කරන්න අමතක කරන්නත් එපා. ඉතින් යාළුවනේ මේක තව කෙනෙක්ට බලා ගන්න share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද අපි මේක දැන් පිළිගන්වන්නේ කියලා.